ආ දැන් මට දැන් මට. ඒ මට දැන් මට දැන්. ඒ මටත් බයිසිකලෙන් වටයක් දෙනවා. ඔයාට දෙන්න බෑ. ඔයා බයිසිකල් පදින්න දන්නේ නෑනේ. මට පුරුදු කරන්න බැයිද? අප්පෝ මේ පුරුදු කරන්නම් බෑ. අතුවත් හරියට පැද්දිලා තව. ආ අවුලක් නෑ. මෙයාටත් චාන්ස් එකක් දීලා බලමු අපි. හරි එහෙනම් බලමුකෝ චාන්ස් එකක් දීලා. බලහං මං කිව්වනේ ඌ වැටෙනවනේ. කමක් නෑ එහෙම තමා. බලමුකෝ. යාර දැන් බයිසිකලේ පදින්න පුළුවන් නේ? මාත් මොකුත් නොකිය හිටියේ යාළුවෝ හැමදාම ඉන්නෙත් නෑනේ. තමන් තමන් තමන්ගේ ජීවිතේ ඉදිරියට ගොඩනගා ගන්න.